මම අන්තිමේදී ඒක හොයාගත්තා. මේ රෙසිපි එකෙන් මගේ ජීවිතේම වෙනස් වෙන්නයි යන්නේ. හා අපි කෝටිපතියෝ වෙන්නයි යන්නේ සහෝදරයා. ෂා නියමයිනේ. මටත් ඔය පොත බලන්න දෙන්නකෝ. සොරි යාළුවේ. ඒත් අපි දෙන්නගෙන් එක්කෙනෙක්ට විතරයි කෝටිපතියෙක් වෙන්න පුළුවන්. ආ මේක තමයි මගේ සුපිරිම නිර්මාණය සර්. මේකේ සුවඳ නම් මාරයි. මම කාලා බලන්නම්කෝ. මේක නම් පුදුම රසයක්. මම ඔයාගේ රෙසිපි එක රුපියල් කෝටි 10කට ගන්නම්. බොහොම ස්තුතියි. පොඩ්ඩක් එන්න. ඒක මගේ රෙසිපි එක. සිකියුරිටි. මේ පිස්සු පිඟන් හෝදන එකාව මෙතනින් එළියට දාන්න. ඔයා කොහොමද මට මෙහෙම කළේ? බිස්නස් කියන්නේ බිස්නස් ලූසර්. ආයේ කවදාවත් අපි හම්බ වෙන එකක් නෑ. එයා මගේ පොත හොරාගත්තා. ඒත් එයා රහස් අමුද්‍රව්‍ය ගැන දන්නේ නෑ. ඔයා ගාව මගේ පොත ඇති මිදිගෙඩියෝ. ඒත් රහස් සාරය තියෙන්නේ මං ගාව. හෙට ඔයා මුළු ලෝකෙටම පේන්න ලයිව් ඔයාගේ රෙසිපි එක හදන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න. කැමරා ඉස්සරහා ලයිව්.